බුදුරජාණන් වහන්සේ වදාලා කෙනෙකුට දුර්ලභ කරුණු දෙකක් මුණ ගැහෙනවා අතිශයින්ම දුර්ලභ වූ ඒ තමයි මානව ජීවිතේ. ඔබට මතක ඇති බුදුරජාණන් වහන්සේ වදාළේ කෙනෙකුට මානව ජීවිතය ලැබෙනවා කියන එක, මානව උපතක් ලැබෙනවා කියන එක දුර්ලභයි කියන කාරණේ වදාළේ අතිශය දුර්ලභයි. ඒ උපමාව වදාලා මේ ධර්මයේ තියෙන්නේ මෝඩයට නෙමෙයි. එහෙනම් කාටද? නොනැත්තන්ට, බුද්ධිමත්යට මේ ධර්මයේ තියෙන්නේ. බුදුරජාණන් වහන්සේ වදාලා මේ ලැබිච්ච ජීවිතී දුර්ලභකම තේරුම් ගන්න උපමාවක්. මොකද බුදුරජාණන් වහන්සේ දේශනා කළේ බුද්ධිමත් කෙනා උපමාවෙන් කියන කරුණ තේරුම් ගන්නවා. දවසක් බුදුරජාණන් වහන්සේ වදාලා මහණෙනි මේ ලැබිච්ච මනුස්ස ජීවිතේ ඊටාම දුකසේ දුර්ලභව අතිශය දුර්ලභ ලැබිච්ච මොහොත. ඒ මේ වගේ මහණෙනි කනකස් බෑවික් ඒක බලස්සෙක් වියසිගහ මහා සාගරයට දානවා. හැබැයි මේ ගහේ තියෙන සාමාන්‍ය ගහේ තියෙනවා සිදුරු හතරක්. නමුත් දුර්ලභකම ගැන ලැබිච්ච මනුස්ස ජීවිතේ අතිශයින්ම දුර්ලභකම ගැන තේරුම් ගන්න බුදුරජාණන් වහන්සේ වදාලා මහණෙනි මේ වියගහේ තියෙන එක සිදුරයි. ඒක විය සිදුරක් තියෙන වියගහ මහා සාගරයට දානවා. දැම්මට පස්සේ දිසා අනුදිසාවලට පාවි තියෙන්නේ. උතරින් දකුණට හුලං හමනකොට දකුණට හමනවා. දකුණින් උතුරට හුලං හමනකොට එහෙට කහගෙන යනවා. නැගෙනහිරින් බටහිරින් නැගෙනහිර දිසා අනුදිසාවක් නැතුව නිශ්චිතව එක තැනක තේන්නේ නැතුව මහා සාගරේ පාවි තියෙනවා. ඒ විදිහට තියෙනකොට කනකස් බෑවික් අහස දකින්න අදහසින් අවුරුදු 100කට එක වතාවක් උඩ එනවා. බුදුරජාණන් වහන්සේ වදාලා මේ විදිහට ගැඹුරු මුහුදු පතුලේ ඉඳන් මේ කනකස් බෑවා එක හැටියෙන්නේ අනිත්‍ය අන්ධ වෙලා මහා සාගරේ මතු පිටට දන් දවසක එනවා. එනකොට ඇවිල්ලා ඒ අහස බලන් අර ඇහැ යොමු කරන අහසට ඒ තනි ඇහැ ළඟට අර වියගහ ඇවිල්ලා හරියට විය සිදුරේ අහස දකිනවා කියනවා. බුදුරජාණන් වහන්සේ වදාලා පින්වත් මහණෙනි මේක වෙන්න පුළුවන්ද? ස්වාමීන් වහන්සේලා පිළිපුරිදී වදාලා ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ මේක කලාතුරකින් සිද්ධ වෙන්න පුළුවන්. පින්වත් මහණෙනි ඔය කාරණේ කලාතුරකින් හරි සිද්ධ වෙන්න පුළුවන්. නමුත් මේ දෙවි ක්‍රීවා මිනිස්සෙක් වේවා යම් සත්‍යේ සිත කය වචනය මුල් කරගෙන පස්පව දස කුසල් කරලා සතර අපායට වැටුණොත් නිවී තිරිසන් ලෝකාදී බොහෝ දුක් සහිත බොහෝ කටුකමිරි ආදීන වෙති අපායේ ඉපදුණොත් එයාට අරටත් වැඩි දුර්ලභයි කිව්වා. ඒ සතර අපායන් මිදලා මානව ලෝකෙ ඉපදීම. එමනම් ඒ බඳු දුර්ලභ අතිශයින්ම දුර්ලභ උපතක් නේද අපි ලබාගෙන ඉන්නේ. ඊළඟ බුදුරජාණන් වහන්සේ වදාලා ඒ අතිශයින්ම දුර්ලභ වූ මානව ජීවිතයක් ලබාගත් කෙනෙකුට බුදුපුර මුණ ගැසීම, ඒ ධර්මයේ මුණ ගැසීම, ඒ යුගවල ඉපදෙන්න ලැබීම ඊට තුන දුර්ලභයි. දැන් ඔබ දන්නවා කල්ප 91ක් ඇතුළත බුදුරජාණන් වහන්සේලා හත් තමයි පහළ වුණේ. ඒ තමයි සිකී විපස්සී බුදුරජාණන් වහන්සේ, සිකී වෙස්සපු, කකුසඳ, කොණාගම, කාශ්‍යප, ගෞතම කියන සම්මා සම්බුදුරජාණන් වහන්සේලා. ඒ කල්ප 91ක් ඇතුළත කල්පේ විස්තර කරනවා බුදුරජාණන් වහන්සේ. වර්තමානයේ පිටත් දවසක් ස්වාමීන් වහන්සේ නමක් ලැබෙන බ්‍රාහ්මණෙක් ඇවිල්ලා භාග්‍යවතුන් වහන්සේ මේ කල්පය කියලා කියනවා. කල්පය කියන්නේ කොච්චර කාලයක්ද? කල්පයට අවුරුදු කීයද කියලා ඇහුවා. බුදුරජාණන් වහන්සේ වදාළා කල්පයට අවුරුදු මෙච්චරයි කියන අවුරුදු 100යි ලක්ෂයයි කෝටියයි ලක්ෂයයි එහෙම කියන්න බෑ කිව්වා.
එහෙනම් ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ උපමාවකින් කියන්න පුළුවන් කියලා. උපමාවකින් කියන්න පුළුවන්. ඊට පස්සේ තමයි යොදුනක් දිග විතර උපමා ගොඩක් තියෙනවා. යොදුනක් පාල වර්තමානයේ ටිකක් ගමු කිලෝමීටර් 10 දිග පාල උස විශාල ගල් පර්වතයක් තියෙනවා. මේ ගල් පර්වතේ අවුරුදු 100කට එක වතාවක් සිනිඳු සලුවකින් පිළිදානවා. බුදුරජාණන් වහන්සේ වදාළේ දැන් අවුරුදු කීයකට වතාවක්ද? අවුරුදු 100කට වතාවක්. මේ විදිහට යොදුනක් දිග යොදුනක් පළල යොදුනක් කුස මේ ගල් පර්වතේ අවුරුදු 100කට එක වතාවක් පිළිදානකොට කාලයක් යනකොට මේ ගල් පර්වතේ පොළොව මට්ටමට ගිවිලා යනවා කියන්නේ. කොච්චර කල්යයිද? හිතා ගන්නව අමාරු. බුදුරජාණන් වහන්සේ වදාළා මහණෙනි ඒ කල්පය අවසන් නැහැ. ඒ බඳු කල්ප 91ක් ඇතුළත මේ බුද්ධිමත් දේව මිනිසුන්ට ජාති ජරා ව්‍යාධි මරණ දුකින් සතර අපා දුකින් සංසාර දුකින් නිදහස් කරන මුනි ධර්මයේ කියපු කියා දෙන තථාගත රහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේලා පහළ නිහත් තමයි. ඒ බඳු කාලයක එහෙනම් උපදින්න කෙනෙකුට සුළුපටු පිනක් තියෙන්නේ. සුළුපටු පිනකින් එක් කරන්න බෑ. ලොකු පිනක් තියෙන්නේ. එහෙමනම් ඒ බඳු ලාභයක් නේද අපිට ලැබිලා තියෙන්නේ. දැන් කෙනෙකුගෙන් ප්‍රශ්නයක් ඇහුවොත් ඔබ ඊයේ කොහෙද හිටියේ? උත්තර දෙන්න අමාරුද? අමාරුද? අමාරු නෑ. ඒ මොකද? ඊයේ කියන දවස් අපිට තේරුම් ගන්න පුළුවන්. නේද? වයසත් එක්ක කිව්වොත් අපි මේ මොහොතේ මේ ජීවිතේ ඉපදෙන්න කලින් හිටියේ කොහෙද කියලා අපි දන්නවද? ඒ කාලවල කොච්චර ආයුෂ අපි සසර ගෙවුවද කියලා දන්නවද? දන්නේ නැහැ. ඊට පස්සේ කවුරු හරි යමුත් මේ ප්‍රේමතුන්ගෙන් දැන් ඔබ ඉන්නේ කොහෙද කියලා අපිට ඒක උත්තර දෙන්න පුළුවන්ද බැරිද? පුළුවන්. අද මේ මොහොතේ හෙට කියන දවසේ ඔබ කොහෙද ඉන්නේ කියලා අහුවොත් අපිට උත්තර දෙන්න පුළුවන්ද? එතන අසරණ වෙනවනේ. එතන අන්ධකාරයේ අතපත ගන්න ಜಾති අන්ධෙක් වගේ අපි ඊළඟ උපත කවුද කොතනද කියලා තීරුම් ගන්න බැරුව අපි අරමුණක් තුල වල්මත් වෙලා නේද? වල්මත් වෙලා නේද? ඒ මොකද? අපේ ජීවිතයේ තියෙන සංසාරික දුර්ලභම. ඇයි සරණක් නැහැ? මොකද සරණ? නත්ති මේ සරණං අඤ්ඤං බුද්ධෝ මේ සරණං වරං ධම්මෝ මේ සරණං වරං සංඝෝ මේ සරණං වරං. බුදුරජාණන් වහන්සේ හැර ජීවිතේ සුවපත් කරන යුතුම් ශ්‍රී සද්ධර්මය ඇර ජීවිතේ සුවපත් කර ගැනීම පිණිස පිළිපන් ආර්ය සංඝ රත්නය ගැන තියෙන පැහැදීමේ අඩුවක් එක්කයි ඊට අනුව ජීවත් වීමේ අඩුවක් එක්කයි අපිට මේ අනුතර තියෙන්නේ අසුකුම පුතඥ කෙනාට බාල කෙනාට නම් කොහොමද අනුතරක් තියෙන්නේ නේද? නමුත් අපි බුදුරජාණන් වහන්සේගේ ධර්මයෙන් අපි අතීතයේ සිහි ගන්නලා අතීතයේ සිහි කරලා අතීතයේ කල්කිරෙන්න ඕනේ. මොකද අතීතයේ තිබුණු ජාති ජරා ව්‍යාධි මරණ දුකයි ඒ මුලේ සංසාරේ තමන් කරන ලද ඇස කන නාසය දිව කය මනසට ගෝචර වෙන රූප ශබ්ද ගන්ධ රස පාස ආරමුණු ස්පර්ශ වුණාට පස්සේ ඊට අනුරූපව කියපු කරපු හිතපු කර්මයට දායාද කරගෙන කර්මය පිළිසරණ කරන කර්මය ඥාතිය කරගෙන කර්ම උපත් ස්ථානය කරගෙනයි අපි මේ සසර ගෑල්ල ඇවිල්ලා තියෙන්නේ. එතකොට බුදුරජාණන් වහන්සේ වදාළ ඒකෙදි මහ පොළොව වගේ පිරිසක් කියන්නේ සතර අපායයි. නියපොත්තට පච්චත්තම් කරගෙන වදාලා මෙච්චරයි මේකෙන් බේරෙන්නේ කියලා. ඉතින් ඒ නිසා බුදුරජාණන් වහන්සේගේ ධර්මයෙන් අපිට මේ ලැබිච්ච අවස්ථාවේ අතීතයේ